මම ඔයාලත් එක්ක සීනි සම්බෝලයක් හදන්න සූදානම් වෙලා ඉන්නේ. මේ දවස්වල බීලුණු වල මිල ටිකක් අඩුයි. ඒක නිසා ඔයාලට පුළුවන් සීනි සම්බෝලයක් හදලා දවස් 3-4ක් කන්න පුළුවන් වෙන්න. ගෙදර බෝතලයකට දාලා පැක් කරලා තියාගත්තා නම් විශේෂයෙන්ම කාර්යකාරී කටයුත්තකට ගෙදරින් බැහැර වෙන කාන්තාවක් නම් දවස් කීපයක්ම මේ සීනි සම්බෝලය තියාගෙන කන්න පුළුවන්. ඊළඟට බලමු මේ සීනි සම්බෝලයට අවශ්‍ය කරන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික. හැබැයි මම බීලුණු ටික නම් කපලා ගෙනාවේ. සිහින් වෙන බීලුණු ටික කපා ගන්න ඕන. ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ ඉතාලම සිහින් කැබලි වලට මම බීලුණු ටික කපා ගත්තා. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා උඹල කඩ. කෑලි මිරිස්, සීනි, දෙහි, කුරුළු, කරදමුඹු ගෙඩි කීපයක් පළලා ගන්න. මෙන්න මේ විදිහට කරදමුඹු. අපි බලමු අපේ සීනි සම්බෝලය හදා ගන්න ආකාරය. දැන් මුලින්ම අපි කපා ගන්නපු බීලුණු ටික ලුණු දාලා අනා ගන්නවා. විශේෂයෙන්ම වතුර තියාගන්න වගේ අත පිටට සොල්දලා පිහිදලා ගන්න. නැත්නම් අතේ තියෙන අපිරිසිදු දේවල් එකතු වුණොත් මේ සීනි සම්බෝලේ කුස් කන්න ගන්නවා. දැන් මම ලුණු ටික අරගෙන මේ විදිහට ලුණු දෙක මිශ්‍ර කරගන්නවා. ඒක හැමදේකින් කරන්න බෑ, අතින්ම තමයි කරන්න වෙන්නේ. මෙන්න මේ ආකාරයට හතරට විනාඩි 3ක් විතර මේ ලුණු ටික අනා ගන්න. මම හට්ටියක් කියලා ලිප ඔන් කරගන්න. දැන් මේ හට්ටියේ තියෙන වතුර ටික බලමු අපි හිඳුනම. ඊළඟට මම මේ හට්ටියට තෙල් දාගන්නවා. අද මගේ වටපිටාව ටිකක් කාර්යබහුලයි. අපේ අසල්වැසියෙක්ගේ මේසක වහලයක් හදනවා. ඒක පොඩ්ඩක් සද්දබද්ද වැඩි. ඊළඟට මම මේකට කරපුච්ච පොඩි ටිකක් දානවා. මට ඉන්ග්‍රීඩියන්ට්ස් පෙන්නද්දී වලට කරපුච්ච පොඩි ටිකක් දෙන්නවා. කරපුච්ච කිංචි දෙකක් විතර අවශ්‍ය වෙනවා. මට අවශ්‍ය නම් උඹල කඩ කුඩු දාගන්න පුළුවන්. අම්මගේ උඹල කඩ කුඩු පාවිච්චි කරන්නේ නැහැ. මම පාවිච්චි කරන්නේ උඹල කඩ කුඩු කඩ. සමහර අය මේ සීනි සම්බල් හදනකොට පාවිච්චි කරන්නේ විනාකිරි එහෙම නැත්නම් සියඹල. මම මේ දෙකම පාවිච්චි කරන්නේ නැහැ. මම පාවිච්චි කරන්නේ දෙකම. අපි ඊළඟට බලමු. අපි අනාගත ලුණු ටික මේකට දාගන්න. මේ වෙලාවට ටිකේ විතර ටිකක් වැඩි කරගන්න. බලමු. තාම මේ වල වතුර
හිඳිලා නැහැ. තාම ලුණු වල වතුර තියෙනවා. මට පේනවා ඇති දැන් මේ අපි සීනි සම්බෝල විනාඩි 10යි. මේක ලුණු හොඳට ෆ්‍රයි වෙගෙන එනවා. එන්න මේ වෙලාවට අපි ගනිමු කුරුඳු ටික මේ විදිහට අතින් කඩලා අපි මේකට දාමු. පුංචි කෑලි වලට. දාලා අපි කඩා ගන්නු එන්සාම් වලට තුන විගාව දින එන්සාම් වලට 4ක් වගේ මම මේ විදිහට කඩලා මේකට මිශ්‍ර කරගන්න. මිශ්‍ර කරගෙන මේකට හැංගා. හැංගාලා ගනිපු කෑලි මිරිස් වලින් මුලින් ටිකක් දානවා. මම මේ වෙලාවේ ටිකක් පරිස්සම් වෙනවාට කැස්ස හැදෙනවා. කොටසක් මේකට මිශ්‍ර කරගන්න. කරලා මේකට අපි සීනි වල භාගයක් දාගන්න. මේක දෙන්නවා ඒක නිසා සීනි වල භාගයක් දාගන්න. දැන් ලස්සන සීනි සම්බෝලයක් හැදීගෙන එනවා ඔයාලට පේනවා නේද? ඉන්දර පොඩ්ඩක් අපි ආයෙම වැඩි කරනවා. මේ සීනි වලින් මේ සම්බෝලේ තැම්බෙන්න තමයි අපි සීනි දාන්නේ. ඔයාලා රසන්න මේ සීනි කෑලි වෙනස් කරගන්න පුළුවන්. මම ටිකක් සැරට හදන්නේ සීනි සම්බෝලේ මම ඉතුරු කෑලි මිරිස් ටික මේකට එකතු කරනවා. මම ඉතුරු සීනි ටික එකතු කරනවා. ආයෙම මේ පිටේ ඉඳලා අඩු කරනවා. මේ විනාඩි 20ක් පසු වෙලා අපේ සීනි සම්බල අපි අටුමු ගින්දරේ සීනි දාලා විනාඩි 5ක් විතර සීනි වලින් තැම්බෙන්න කියලා ඊට පස්සේ තමයි මම දැන් ඔයාලට පෙන්නනවා. මේ ගානට යනකොට තමයි සීනි සම්බෝලේ සෙට් වෙලා තියෙන්නේ. ඔයාලට පේනවා මේ හැලි ගානයක් ගුලියක් වගේ වෙනවා. අන්න ඒක තමයි සීනි සම්බෝලේ පදම. දැන් මේ සීනි සම්බෝලේ පදමට එනකොට අපි එක පාඩම විතර පොඩ්ඩක් වැඩි කරනවා.
සීනි සම්බෝලේ හැදිලා ඉවරයි. අපිට එන ලස්සන රතු පාට සීනි සම්බෝලය. මෙන්න මේ වෙලාවේ මම මේ සීනි සම්බෝලයට මිල්ක් ගනිකු දෙහි ටික දානවා. ඉතින් විතර වැඩි කරන්න පාරම මාන. සම්පූර්ණයෙන්ම දෙහි එකතු වෙන්න ඕන නිසා. දැන් මම ඕෆ් කරනවා. අද මම හදාගන්නපු සීනි සම්බෝලේ ඔයාලට පේනවා ඇති. උගා ලස්සන රතු පාට. විශේෂයෙන්ම ඔයාට ඔයාගේ ගෙදර කාබතක් කිම කන වෙලාවකට මේ වගේ සීනි සම්බෝලයක් හදාගත්තා නම් හරිම රසයි. ඒ වගේම ඔයා ට්‍රිප් එකක් වගේ යන වෙලාවක මේ වගේ සීනි සම්බෝලයක් හදාගත්තා නම් මගදී ඔයාට පාන් කන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලෝ දන්නවා අපි සීනි සම්බල් පාන් කියලා පාන් වර්ගයක් හදනවා. මම ළඟදීම ඔයාලට ඒ රෙසිපි එක දෙන්නම්. සීනි සම්බල් පාන් හදන වෙලාවට මේ වගේ සීනි සම්බෝලයක් හදාගත්තා නම් හුඟක්ම රසට සීනි සම්බල් පාන් එක හදාගන්න පුළුවන්. ඒ වගේම මේ සම්බෝලය කල් තියාගෙන ආරයට ගන්න පුළුවන් නේද? සතියක්වත් මේක පාවිච්චි කරන්න පුළුවන්. හොඳට බෝතලයකට දාලා පියනෙන් තද කරලා වහලා තියාගත්තා නම් දින කිහිපයක් තියාගෙන කන්න පුළුවන්. විශේෂයෙන්ම කාර්යාලයක හැකියාවක් කරන කාන්තාවකට වීකෙන්ඩ් එකට මේ වගේ සම්බෝලයක් බෙදලා තියාගත්තා නම් ඒකෙන් මාට සතිය දින කිහිපයක්ම ඔයාගේ කෑම පැකට් එකට ඔයාගේ දරුවගේ ඔයාගේ හස්බන්ඩ්ගේ කෑම පැකට් එකට මේ වගේ සීනි සම්බෝල හැන්දක් දාගත්තා නම් ගොඩාක් රස දවල් කෑමක් ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් අපි මේ වගේ රසවත් වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු. ආයෙත්